බැඳලා ඉන්නේ බැඳලා ඉන්නේ බැඳලා තියෙනවා නේද නැද්ද මේක අසල් කියලා දන්නේ කොච්චර ඉතර කියන්නේ කද්දි කේක ඔය මෙතෙන් දෙන්න සමහරනේ මොකක්ද ඉල්ලන්නේ එතන මේ ළඟි ඒකේ ඉන්න පුළුවන් නෑ ගිනලද සතෙක් මොකක් කරේ පොඩි එකෙක් ගොඩක් ලකන දැකදක ඒගොල්ලෝ එපේ නිරාදද දැන් පොඩිය නරු ආ බොතල මාකර ගිලල ගෙම්බෙක් වගේ ගෙම්බෙක් ගෙම්බි තව එකක් ඉන්නව එක නේද නැද්ද නැද්ද චූටින ඔය සයිස් එකේ හැම මොදම අර මේකෙන්ද අර ගෙම්බේ දෙන මොල දින අර ඉන්නේ ගෙම්බා නෝයේ නෝයේ වීඩියෝ කරා ඕ ඕ ඕ ඕ ඕ ඕ නෝයේ